right guys, ඔයගලන්ට අලුත්ම වීඩියෝ සීරීස් එකක් මම ගේන්න හිතුවා ප්‍රොෆෙෂනල් ට්‍රේඩින් ගැන එහෙම නැත්නම් වොලියුම් ට්‍රේඩින් ගැන right tools කොහොමද අපි පාවිච්චි කරන්න කියන එක ගැන tools කීපයක් මම ඔයගලන්ට හඳුන්වලා දෙන්න තීරණය කරා free අපිට ගන්න පුළුවන් tools සහ expensive tools සම්බන්ධයෙන් වොලියුම් ඇනලයිස් එකක් කරගන්නේ කොහොමද කියන එක පිළිබඳව ඉතාමත් වැදගත් වෙන වීඩියෝ සීරීස් එකක් වෙයි ඔයගලන්ට මේක right අද මම පටන් ගැනීමක් හැටියට වොලියුම් ප්‍රොෆයිල් එක ගැන පොඩි අඳින්වීමක් කරන්නම් ඊට අමතරව ඊට පස්සේ එන වීඩියෝස් වලින් මම ඔයගලන්ට වොලියුම් ප්‍රොෆයිල් එකේ සම්පූර්ණ විස්තරයක් ගේන්නම් සීරීස් එකක් හැටියට right අපි යන් tool එකෙන් tool එකට ඉස්සරහට අපි අඳුනගමු මොනවාද මේ tools right මොනවාද මේ tools වලින් කරන්නේ මොනවාද අපිට ගන්න පුළුවන් confirmations කියන එක right guys ඔයගලන්ට official FXC high quality entry model එකට සහභාගී වීමේ හැකියාව තියෙනවා join වෙන්න පුළුවන් right ඒකදී මම time and price and volume analyzing ගැන කතා කරනවා stage 3කට right ඊට අමතරව mindset එක psychology පැත්ත right හැම දෙයක් ගැනම කතා කරනවා ඉතින් ඔයගලන්ට officially join වෙන්න පුළුවන් මේ WhatsApp number එකට message එකක් දැම්මොත් right ඊට අමතරව අපේ technical analysis එක තියෙනවා full video course එක ඔයගලන්ට ඒක මිලදී ගැනීමේ හැකියාව තියෙනවා මේ WhatsApp එකෙන් message එකක් දැම්මම right හරි එහෙනම් අපි යන් lesson එකට right guys එහෙනම් volume profile එක ඔයගලන්ට මේක free indicator එකක් නෙමෙයි tool එකක් හැටියට පාවිච්චි කරන්න පුළුවන් ඔයගලන්ට මේ tools වලට ගිහිල්ලා right ඔයගලන්ට මෙතන තියෙනවා fixed range volume profile එක right ඒකට ඒක favorite දාගෙන තියාගන්න එතකොට ඔයගලන්ට ලේසි right මම මේක ඔයගලන්ට පැහැදිලි කරන්නම් මොකද්ද මේ tool එක මොකද්ද මේකෙන් අපිට කරගන්න පුළුවන් අපි ඉස්සර tool එක අඳුනගෙන ඉමු right අපිට මේකෙදී අපිට කැමති area එකක් select කරගෙන right ඒ අදාළ area එකේ volume එක අපිට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා මොන area එකද වැඩිම volume එකක් market එකට ඇවිල්ලා තියෙන්නේ මොන price range එකේද කියන එක right simply අපි මේක අරගෙන ඇන්දොත් right ඔයගලන්ට පේනවා මාකට් එකේ ඇත්තටම කොතනද වොලියුම් එකක් ඇඩ් වෙලා තියෙන්නේ කියන එක right එතකොට මම මේකේ ඔයගලන්ට පොඩ්ඩක් settings වලට ගියොත් එහෙම input එකේ මේකේ size එක කැමති විදිහට වෙනස් කරගන්න එක ප්‍රශ්නයක් නැහැ right හදාලා තියෙන ඊට අමතරව මෙතන value area එක default එන්නේ 70 මම 68 කරගෙන තියෙනවා right එතකොට මම ඒකට ඇයි හේතුව කියලා මම ඔයගලන්ට කියන්නම් right value area එක මම ඇත්තටම මේ 68% වලින් තියාගත්තේ හේතුව තමයි අපි දන්නවා distribution curve එක right ඒකේ standard deviation 1 එකේ හැදිලා තියෙන අපිට 34 right ඒකේ එකතුව තමයි 68.2 කියන්නේ ඉතින් මම 68 දාගත්තේ ඒ නිසා මොකද මාකට් එකට volume එකක් add වෙන්න පටන් ගන්න range එක right value area එක හැටියට මම ඒකයි 68 වලට දාගත්තේ මේ හේතුව නිසා right guys අපි බලමු volume profile එකේ right මොන වගේ දෙයක්ද තියෙන්නේ කියන එක අපි volume profile එක අඳුනගමු ඉස්සෙල්ලාම right ඔයගලන්ට පේනවා volume profile එක ගත්තොත් right මම range එක මාක් කරගත්තේ මේ low එකේ ඉඳන් මෙන්න මේ end එක වෙනකම් right එතකොට මෙතන තියෙන්නේ මොකක්ද මම මේ මාක් කරගත්තේ right එතකොට මෙතන තියෙනවා අපි ගත්තොත් මේ කියන time period එක right ඊට අමතරව
මෙන්න මේ price range එක. right. දැන් ඔයගොල්ලන්ට පේනවා මේ time period එක ඇතුලේ මේ price range එකට market එකේ movement එකක් සිද්ධ වෙලා තියෙනවා. right. එතකොට time and price right. එතකොට ඕගොල්ලන්ට පේනවා ඒ කාල සීමාව ඇතුළත මාකට් එකට ඇත්තටම වොලියුම් එකක් ඇඩ් වෙලා තියෙන්නේ මොන ඒරියා එකකින්ද කියන එක. right. මේ තියෙන්නේ අපි ගත්තොත් සරලවම high volume notes right මාකට් එකට ලොකු වොලියුම් එකක් ඇඩ් වෙලා තියෙනවා. right. ඕගොල්ලන්ට පේනවා. එතකොට මේ හැම එකක්ම මේ price range එකට බලන්නේ අපි right. මොන price range එකේද high volume එකක් මාකට් එකට ඇඩ් වෙලා තියෙන්නේ. right. එතකොට මේකත් high volume එකක්. right. මේ ඔක්කොම high volume. right. ඊට අමතරව right. මේ ඔයගලන්ට පේනවා මේ සියලු දේවල් මාකට් එකේ low volume එකක් ඇඩ් වෙලා තියෙන තැන්. right. right. ඒකට ඇත්තටම මාකට් එකට high volume එකක් ඇවිල්ලා තියෙන්නේ මොන price range එකේද low volume එකක් ඇවිල්ලා තියෙන්නේ මොන price range එකේද කියන එක අපිට සරලවම මේක දැක්කහම පේනවා. right. එතකොට අපි බලමු මේකෙදි අපි විශේෂයෙන් කතා කරන්න ඕනේ මෙන්න මේ value area high එක value area high value area low. right. එතකොට ඔයගොල්ලෝ දන්නවා මාකට් එකේ මේ price range එක ඇතුලේ මේ කාල සීමාව ඇතුලේ මාකට් එකට වැඩිම වොලියුම් එකක් ඇඩ් වෙලා තියෙන්නේ මෙන්න මේ price range එක ඇතුලේ. right. සරලවම කිව්වොත් right මාකට් එකේ මූවමන්ට් එකක් මාකට් එකට මූවමන්ට් එකක් ආවා. right. පස්සේ මාකට් එක කන්සොලිඩේෂන් වුණා. මාකට් එකේ කන්සොලිඩේෂන් එකක් ගියා. right. ඊගාව මූවමන්ට් එක ගියා. right. එතකොට අපිට ඉතාම වැදගත් මෙන්න මේ වැලියු ඒරියා එක. right. මේ high value area එක මාකට් එකට වැඩිම වොලියුම් පාර්ටිසිපේෂන් එකක් ඇවිල්ලා තියෙන ඒරියා එක ඉතාම වැදගත්. right. අපේ ඊගාව මූවමන්ට් එකට යන්න කලින්. right. එතකොට මේ value area high එක සහ value area low එක ඔයගොල්ලන්ට පේනවා මාකට් එක රෙස්පොන්ඩ් කරලා තියෙන විදිහ. ඊට අමතරව අපිට පේනවා right මේ price range එක ඇතුලේ වැඩිම වොලියුම් එකක් ඇඩ් වෙලා තියෙන්නේ point එක. right. අපි ගත්තොත් POC කියලා අපි හඳුන්වන්නේ මේකට point of control එක. right. එතකොට මේ price range එක ඇතුලේ වැඩිම වොලියුම් එකක් මාකට් එකට ඇවිල්ලා තියෙන්නේ මෙන්න මේ price එකේ. right. ඔයගොල්ලන්ට පේනවා එතකොට ඒ ඒරියා එක මාකට් එක කොයිතරම් දුරට රෙස්පොන්ඩ් කරනවද කියන එක. right. එතකොට ඔයගොල්ලෝ value area high එක සහ value area low එක POC එක point of control එක right ඊට අමතරව මෙතන තියෙනවා high volume notes. right. high volume notes තියෙනවා low volume notes තියෙනවා. right. high volume notes තියෙනවා low volume notes තියෙනවා මේ සියල්ල high volume notes. right. right. මේක පොඩ්ඩක් ක්ලියර් කරගන්න. right. මම පොඩ්ඩක් මේක ක්ලියර් කරගෙන ආපහු ඕගොල්ලන්ට එන්නනම්. right. එතකොට අපිට පේනවා මාකට් එකේ අපි ගත්තොත් high volume areas ටික අපි මාක් කරගත්තොත් right ඒක පොඩ්ඩක් ඩාර්ක් කරමු. right. POC එක
මම මේ වැලියු ඒරියා එක ඇතුලේ තියෙන high volume notes ටික මාක් කරගත්තා. ඔයගලන්ට පේනවා එතකොට මාකට් එකේ යම් අවස්ථාවල මාකට් එක රෙස්පොන්ඩ් කරලා තියෙන ආකාරය. රයිට්. ඒකත් එක්ක අපි ගත්තොත් මම ඔයගලන්ට මාක් කරලා පෙන්නන්නම්. රයිට්. මෙතනදී මාක් කරන්න මෙන්න මේ low volume notes ටිකක් මාක් කරන්න. right. right. ඕගලන්ට පේනවා මේ මාකට් එකේ high volume areas වලට ඇවිල්ලා right ඊට අමතරව low volume note එකකට මාකට් එක respond කරනවා. right මේ ඊටමත් හොඳට මාකට් එක low volume notes වලට respond කරන එකට හේතුව තමයි right මෙන්න මේ high volume area එකේ right මෙතන high volume එකක් තියෙනවා. මෙන්න මෙතනදී මාකට් එකේ liquidity කියන එක අපිට ඉතාමත් වැදගත්. ඔයගලන්ට මම අතරක් පෙන්නුවොත් මෙතන low එකක් තියෙනවා. right. අන්න පේනවා මාකට් එක high volume එකට එනවා reject වෙනවා ආපහු low volume එකට එනවා මාකට් එක යනවා. right. අන්න පේනවා මෙතන මාකට් එකේ liquidity තමයි අත්‍තරම කලෙක්ට් කරලා තියෙන්නේ. right. right. එතකොට මේක ගත්තොත් අපි මේ ඒරියා එක ගත්තොත් right ආපහු මාකට් එකේ මෙතන ලික්විඩිටි කලෙක්ට් කරලා තියෙනවා. right. එතකොට මේ සියල්ල low volume node එක ඇතුලේ තමයි සිද්ධ වෙන්නේ. right. ඔයගලන්ට පේනවා මාකට් එක ගියා ආපහු retracement එකකට එනවා මාකට් එක low volume node එකකට. right. ඇවිල්ලා මාකට් එකේ ඊගාව movement එක අරගෙන යනවා. right. ඒ නිසා මේ high volume nodes සහ low volume nodes කියන එක අපි ටිකක් අවධානයෙන් ඉන්න ඕනේ. right. මොකද මෙතන POC එකක් තියෙනවා. අපි ගත්තොත් POC එක තියෙන area එක right මේ තියෙන්නේ. එතකොට හැම වෙලාවෙම මාකට් එක low volume node එකකට එනවා high volume node එකෙන්. right. ඇවිල්ලා low volume area එකෙන් තමයි මාකට් එක reject වෙන්නේ. පැහැදිලිද? right. ඒ නිසා පොඩ්ඩක් මේ low volume area එක ගැන අවධානයෙන් ඉන්න. right. මම ඉදිරියේදී ඕගොල්ලන්ට කතා කරන්නම් මේ volume profile එකේ අපිට ගොඩාක් දේවල් ඉගෙන ගන්න තියෙනවා. right. මම ඒකින් එක ඔයගොල්ලන්ට පැහැදිලි කරන්නම්. මම සරල පැහැදිලි කිරීමක් කරේ අද මොකද්ද මේ volume profile එක කියන එක සහ අපිට ඒකෙන් මොකද්ද ගන්න පුළුවන් idea එක කියන එක ගැන විතරයි. right. එතකොට මේක වීඩියෝ සීරීස් එකක් හැටියට යන්නේ. ඕගොල්ලන්ට ඉදිරියේදී මේකේ අතුලාන්තය ගැන මම කතා කරන්නම්. right. එහෙනම් ඊගා වීඩියෝ එකෙන් හම්බෙමු. කට්ටියටම good luck. ජය වේවා.